හොඳයි සුබ දවසක් සියලු දෙනාටම ගොඩ කාලෙකින් වීඩියෝ එකක් දාන්න බැරි වුණා channel එකේ. ඉතින් මම ගත්ත ට්‍රේඩ් එකක් තිබ්බා මේ gold ට්‍රේඩ් එක. ඒක මම group එකේ දැම්මට පස්සේ කීප දෙනෙක් ඇහුවා කොහොමද ට්‍රේඩ් එක ගත්තේ කියලා. ඉතින් ඒක නිසා පොඩි ට්‍රේඩ් breakdown වීඩියෝ එකක් දාන්න හිතුවා. හරි මේක මම ට්‍රේඩ් එක ගත්තේ දෙවනිදා. මේ ට්‍රේඩ් එක ගෝල්ඩ් සෙල් ට්‍රේඩ් එකක් ගත්තේ. ඒක ගන්න මම බලපු කන්ෆර්මේෂන්ස් ටික මොනවද කියලා අපි ඉක්මනට බලමු. මෙතනදී මාකට් එක බයි වෙලා එයා එකපාරම සෙල් එකට ඇවිල්ලා තියෙනවා මේ ඒරියා එකේදී. ඊට පස්සේ මෙතන පොඩි බැලන්ස් zone එකක් හදලා තියෙනවා. බැලන්ස් zone එක හදලා ආපහු මාකට් එක බයි වෙන ගමන් තමයි තියෙන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් ෆාස්ට් ප්ලේ කරන්නම් වීඩියෝ එක. මොකද නැත්තම් ගොඩක් වෙලා යනවා මේ ට්‍රේඩ් එක ගන්න. ඇත්තටම මම නිව්යෝර්ක් සෙෂන් එකේ ට්‍රේඩ් එක ගත්තේ පැය දෙකකට විතර කලින් ඉඳන් මාකට් එකේ හිටියා මම. ඉතින් මම බලපු දේවල් ටික අපි එකින් එක බලමු කොහොමද කියලා. මම මේක තනිකරම order flow සහ auction market theory concept එකෙන් තමයි ට්‍රේඩ් එක ගත්තේ. ඉතින් මේකේ තියෙන වාසිය තමයි දැන් සාමාන්‍යයෙන් forex market එක කියන්නේ data driven market එකක්. එතකොට අපිට මේ ඩේටත් එක්ක යන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා මම හිතන්නේ. ඒ කියන්නේ දැන් අනිත් concepts හරි ඔක්කොම වැඩ කරනවා වෙන්න පුළුවන්. හැබැයි ඒ concept ඇයි වැඩ කරන්නේ කියන එක අපිට තව ටිකක් පැහැදිලි වෙනවා මේ තියෙන ඩේටත් එක්ක ට්‍රේඩ් කරද්දී. දැන් අපි ඉස්සරහට බලමු ඩෙල්ටා කැන්ඩල්ස් වලින් එහෙම කොහොමද මේක අපි රීඩ් කරගන්නේ කියලා. මොකද අපිට මේ හැදෙන හැම කැන්ඩල් එක්කම actual transaction කොච්චර වුණාද, buy volume කොහොමද, sell volume කොහොමද, ඇයි මාකට් එක sell උනේ කියන එක අපිට ඩේටාත් එක්කම බලා ගන්න පුළුවන් මේ වගේ order flow tools වලින්. හරි. මෙතනදී මම sell trade එකකට enter වෙන්න කලින් මම කොහොමත් balance to imbalance තමයි trade කරන්නේ. කියන්නේ balance zone එකක් හදලා මාකට් එක imbalance වෙලා ආපහු ඒ balance zone එකේ middle line එක නැත්නම් point of control POC එකට එද්දි volume profile එකෙන් තමා මම sell entry එකකට හෝ buy entry එකකට යන්නේ ආපහු එයාගේ revisit එකේදී. හරි. මෙතන මම පොඩ්ඩක් chart එක ලොකු කරගන්න. අපි ගියොත් 5 minute වගේ market එකකට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඒරියා එකේ මාකට් එක සෙල් වෙන්න කලින් මෙතන පොඩි බැලන්ස් zone එකක් හදලා තියෙනවා. මම මේ බැලන්ස් zone එකට වොලියුම් ප්‍රොෆයිල් එක ගහ ගන්නවා. මාකට් එක මේ රේන්ජ් එකේ මෙතනින් එහාට එයා try කරලා තියෙන උඩට යන්න, නමුත් ගිහිල්ලා නැහැ. මොකද මෙතන අපිට ගහලා තියෙන වික්ස් වලින් පේනවා මේ එකම ලයින් එකේ මාකට් එක try එකක් දීලා තියෙනවා buy වෙන්න. හැබැයි මෙතනදී මේ වෙච්ච auction එකේ sellers ලා control එක අරන් තියෙනවා. sellers ලා win කරලා තියෙනවා මාකට් එක පල්ලෙහාට ඇදලා තියෙනවා. ඊට පස්සේ මෙතනට මේ වොලියුම් ප්‍රොෆයිල් එක අපි ගහගත්තම මේක ඇවිල්ලා value area low එක, මේක POC එක, මේක value area high. ඒකට මේ හරියේදී අපිට ට්‍රේඩ් එකක් ගන්න තිබුණා. නමුත් මම සාමාන්‍යයෙන් මේ POC එක ටච් කර පමණින් ට්‍රේඩ් එකක් ගන්නෙ නැහැ. මේ POC එක ටච් කරලා පොඩ්ඩක් උඩට ගිහිල්ලා තමයි මාකට් එක ආයි සෙල් වෙන්න ඕන. ඉතින් එතනදී මම මේ POC කියන්නේ මෙන්න මේ දම්පාට ලයින් එක POC එක ටච් කරනකන් ඉන්නවා. ඒ POC එක ටච් කරලා එදෙන කන්ෆර්මේෂන් එක තමයි මම sell or buy trade එකකට යන්නේ. POC එක ටච් කරා කියලා trade එක ගන්න නැහැ. මොකද මේක මෙතන ආපහු මෙහෙම මෙයා ගිහිල්ලා revisit එකේදී මේ POC එක ටච් කරලා value area high එකත් break කරලා market එක ආපහු උඩට යන්න පුළුවන්. ඒ වෙලාවේ buyers ලගේ pressure එක වැඩි නම්. හරි. අපි බලමු කොහොමද මේ trade එක ගත්තේ කියලා. හරි. මම 1 hour එකේ මගේ බැලන්ස් zone එක ඇඳගත්තට පස්සේ මම බලාගෙන ඉන්නවා කොහොමද මාකට් එක එතනදී රියැක්ට් කරන්නේ කියලා. අපි බලමු මොකද වෙන්නේ කියලා ඉස්සරහට. මේ වෙලාවේදී මම රීඩ් කරනවා සාමාන්‍ය වොලියුම් එක, ඊට පස්සේ CDV එක, ඒ වගේ දේවල් ටිකක් මම බලනවා. මොකද මාකට් එකේ මේ වෙලාවේ වෙන්නේ කියලා මට ඇත්තටම බලා ගන්න ඕන නිසා. මොකද අපිට CDV එකෙන් බලන්න පුළුවන්. අපි හිතමුකෝ බුලිෂ් මාකට් එකක් නම් ඒ බුලිෂ් මාකට් එකේ ඇත්තටම බයර්ස්ලා ඉන්නවද කියලා අපිට මේ බලා ගන්න පුළුවන්. රයිට්.
එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මාකට් එක ටික ටික ආපහු උඩට යනවා. ඉතින් මෙන්න මේ වෙලාවේදී සාමාන්‍යයෙන් දැන් මම ට්‍රේඩ් කරන නිව්යෝක් සෙෂන් එකේ නිසා නිව්යෝක් සෙෂන් එකට අදාළව අපි බලමු. දැන් මම තාම 1 hour time frame එකේ ඉන්නේ. මම මෙතනදී 1 minute වලට shift වෙනවා. මගේ multi time frame analyze කිය එහෙම දෙයක් නැහැ. කොහොමත් මම 1 hour balance to imbalance තමයි play කරන්නේ. ඒ වෙද්දි POC එකේදී මම බලනවා එතනදී market එක කොහොමද react කරන්නේ සහ ඒ අවස්ථාවේ කොහොමද delta හැසිරීම කවුද මෙතන battle එක ගන්න කියලා මේ යන auction එකේදී. right. අපි බලමු. මේ area එකේ තමයි මගේ POC එක තියෙන්නේ. market එක buy වෙනවා. මම පොඩ්ඩක් මේක ස්ලෝ කරන්න. හරි. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් first time POC එක touch කරා market එක. හැබැයි එහෙම touch කරාට මෙතනින් උඩට market එක ගිහිල්ලා නැහැ. POC එක touch කරලා මේන first sell එක කොහොමත් මම නිව්යෝක් session එකේ වේවා ලන්ඩන් එකේ ඉස්සර trade කරා. නිව්යෝක් එකේදී වුණත් ලන්ඩන් එකේදී වුණත් මම යන මේ ෆස්ට් මේ ඩිරෙක්ෂන් එක ගන්න නැහැ. මම ෆස්ට් ට්‍රේඩ් එක ගන්නෙ නැහැ. මොකද මෙයා ආපහු එන්න ඕන මේ රේන්ජ් එක ඇතුළට. මොකද අපිට මෙතනදී ඒක තව ටිකක් කන්ෆර්ම් කරගන්න පුළුවන් අපි ෆුට් ප්‍රින්ට් එක බැලුවොත්. ඔව් මෙතනදී ඔයාලට පේනවා මෙතන තව මෙතන 0 නැහැ. 0 තියෙන්න ඕන. ඒ කියන්නේ මෙතන තාමත් මේ ඔක්ෂන් එක ෆේල්. ඒ කියන්නේ මෙතන ෆිනිෂ් ඔක්ෂන් එකක් වෙලා නැහැ. මෙතන ෆේල් ඔක්ෂන් එකක් තමයි වෙලා තියෙන්නේ. නැත්තම් අන්ෆිනිෂ් ඔක්ෂන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මෙතන 0 වෙන්න ඕන. මොකද තාම මෙතන බයර්ස්ලා ඉන්නවා. ඒක නිසා මාකට් එක කොහොමත් මෙතනින් ඩවුන් වුණාට මේ වගේ අන්ෆිනිෂ් ඔක්ෂන් වලදී ආපහු මාකට් එක තිබ්බ තැනට හෝ එතනින් පොඩ්ඩක් උඩට ඇවිල්ලා ඒ ඔක්ෂන් එක ෆිනිෂ් කරලා තමයි එයාගේ ඩිරෙක්ෂන් එක පටන් ගන්න. ඊට අමතරව මම මෙතනදී මගේ අනිත් කන්ෆර්මේෂන්ස් ටික ඕන් කර ගන්නවා. මම සාමාන්‍යයෙන් ඩෙල්ටා වැලියු එක බලනවා කැන්ඩල් එකේ. ඒක බලන්නේ මට හැමතිස්සෙම ෆුට් ප්‍රින්ට් එක බලන්න බෑ. සමහර විට ෆුට් ප්‍රින්ට් එකෙන් මට මග ඇරෙන්න පුළුවන් නිසා සහ මම මේ වොලියුම් ඉම්බැලන්සස් බලනවා. කොහොමද ඒ දේවල් මාකට් එකේ වැඩ කරන්නේ කියන එක. මේවා ගැන මම ඉස්සරහට වීඩියෝස් YouTube channel එකේ අරගෙන එන්නම්. මට ටික කාලයකින් වීඩියෝ එකක් කරගන්න බැරි වුණා මේ වැඩත් එක්ක. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා මේ වගේ වීඩියෝස් ඉස්සරහට තව ඕනනම් කමෙන්ට් එකක් දාන්න. channel එක subscribe කරලා තියාගන්න. එහෙම වුණොත් ඒවා මට ලොකු උදව්වක් වෙයි ඉස්සරහට තව මේ වගේ වීඩියෝස් හදන්න. හරි. ඔයාලට පේනවා මේ හරියේදී මට ලොකු ඩෙල්ටා කන්ෆර්මේෂන් එකක් නැහැ සෙල් එකක් ගන්න අනිත් එක. කොහොමත් මම මේ ඒරියා එකේදී ඔයාලට මම කිව්වා ෆස්ට් සෙල් එක හෝ ෆස්ට් බයි එක මම ගන්නෙ නැහැ. සෙකන්ඩ් එකේදී ෆිනිෂ් ඔප්ෂන් එකකින් හොඳ ඩෙල්ටා වැලියු එකකින් මාකට් එක ගන්න ඕන. ඒ ගන්න වෙලාවේ තමයි මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. මෙන්න මේ අවස්ථාවේ මෙයා 116ක ලොකු ටේප් එකක් print කරනවා. නැත්තම් ලොකු ඩෙල්ටා වැලියු එකක් print කරනවා. ඒකත් එක්ක මාකට් එක සෙල් වෙනවා. ඉතින් මේ වගේ වෙලාවලදී ගොඩක් ට්‍රේඩර්ස් ට්‍රැප් වෙනවා. හරි දැන් මෙතන ලොකු සෙල් වොලියුම් එකක් ඇවිල්ලා තියෙනවා. අපි සෙල් ට්‍රේඩ් එකට යන්න ඕනේ කියලා. නමුත් ෆේල් ඔක්ෂන් එකක් වෙලා ආපහු එයාගේ බැලන්ස් zone එක ඇතුළට එන්න පුළුවන්. තවත් මාකට් එක සෙල් වෙනවා. right. දැන් මාකට් එක ටික ටික buy වෙන්න පටන් ගන්නවා. ඒ වගේම ඔයාලට පේනවා මෙන්න මේ POC එකට උඩින් තියෙනවා selling imbalance එකක්. ඉතින් මම delta imbalances බලනවා සාමාන්‍යයෙන්. ඒක මම footprint එකේ mark කරගන්නේ නැහැ. මම ඒක main chart එකට අරගෙන තියෙනවා. මට පහසු වෙන්න. right. බලමු. right. මාකට් එක ආපහු buy වෙනවා මෙතනදී. දැන් මේ වගේ තැනක ගොඩක් ට්‍රේඩර්ස්ලා ආපහු ට්‍රැප් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔය support and resistance zone වගේ ඒවා ට්‍රේඩ් කරන ට්‍රේඩර්ස්ලා මොකද මෙතන ඔයාලට පේනවා අර සාම්ප්‍රදායික විදිහට කියනවා නම් W පැටර්න් එකක්. මේ වගේ පැටර්න් හැදුවට පස්සේ මාකට් එක buy වෙනවා, sell වෙනවා කියලා මෙතනදී මේක කැඩුවට පස්සේ දැන් මෙතන දැන් W පැටර්න් එකක් වගේ හදලා මාකට් එක දැන් මෙතනින් W zone එක මේ කැඩුවා කියලා හරි මොකක් හරි කියලා දැන් ට්‍රේඩර්ස්ලා මේක buy කරන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ඇත්තටම මාකට් එකේ වැඩ කරන්නේ නැහැ. සමහර වෙලාවට වැඩ කරන්න පුළුවන් කලාතුරකින්. ඉතින් ගොඩක් වෙලාවට ඒකව නිකන් ට්‍රැප් වෙනවා. මොකද මොකක් හරි පදනමක් තියෙන්න ඕන ට්‍රේඩ් එකක් ගන්න. මොකද්ද හේතුව? මොකද්ද රීසන් එක? ඇයි මේ ට්‍රේඩ් එක ගන්නෙ? මොකද්ද ඩේටා එක?
අන්න එහෙම තමයි මාකට් එක අපි රීඩ් කරගන්න ඕනේ. සාමාන්‍ය ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා මේ ඔය ඉරි කෑලි ගහගෙන එහෙම ට්‍රේඩ් කරන්නේ නැහැ. ඒගොල්ලෝ තනිකරම data driven market එක data පදනම් කරගෙන තමයි මාකට් එකට එන්ටර් වෙන්නේ. right අපි බලමු මේ වෙලාවේ අපිට බලා ගන්න පුළුවන් කොහොමද CDV එකේ හැසිරීම. CDV එක කියන්නේ මේ cumulative delta volume එක. ඒ කියන්නේ මේ යන සරලව කිව්වොත් මේ යන buy movement එකේ කොච්චර buyers ලා ඉන්නවද කියලා අපිට බලා ගන්න පුළුවන් CDV එකේ. ඒ වගේම මේ හදන හැම කැන්ඩල් එකකම කවුද මේ කැන්ඩල් එක ඇතුලේ වැඩිපුර ඉන්නේ කියන එක අපිට බලා ගන්න පුළුවන්. දැන් සමහර වෙලාවට buy කැන්ඩල් හැදුවට sell delta එනවා. එතකොට sell කැන්ඩල් හැදුවට buy delta එනවා. අන්න ඒ වගේ වෙලාවට මේ CDV එකෙන් අපිට පෙන්නනවා කොච්චර pressure එකක් තියෙනවද මේ යන trend එකට කියලා. ඉතින් මේ trend එක follow කරන්නේ නැත්නම් delta එක එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද එහෙම වෙන්නේ කලාතුරකින්. ඒ කියන්නේ මාකට් එක ඩිරෙක්ෂන් චේන්ජ් එකකට සූදානම් වෙනවා කියන එකෙන් අපිට කන්ෆර්මේෂන් එකක් ගන්න පුළුවන්. දැන් මම මෙතන ඉඳන් ලයින් එකක් ඇඳගත්තොත් මෙහෙම මාකට් එක ඇවිල්ලා තියෙනවානේ. ආපහු එයා හිටපු ඒරියා එකට මාකට් එක ඇවිල්ලා තියෙනවා. හැබැයි ඔයාලට පේනවා හොඳට බැලුවොත් CDV එක එහෙම ඇවිල්ලා තියෙනවද? මම මෙතන vertical line එකක් ගහගමු ලේසියට. right මෙතන ඉඳන් අපි බැලුවේ CD එක ඇවිල්ලා නැහැ. CD එකේ ලොකු ગેප් එකක් තියෙනවා නේ. ඒ කියන්නේ මේ ඒරියා එකේ ඇත්තටම මේ මාකට් එක buy වුණාට මෙතන ලොකු buying volume එකක් නැත්තම් buyers ලාගේ pressure එකක් මාකට් එකේ නැහැ. එන්න buyers ලා මාකට් එකේ අඩු වෙනවා. ඒ කියන්නේ අපි කොහොමත් sell trade එකකට ready වෙලා තියෙන්නේ. ඉතින් මේ හරිය අපිට අතන ගියපු ලොකු sell side movement එකේ imbalance zone එකකුත් තියෙනවා. imbalance area එකක් මේ line එකෙන් පෙන්නන්නේ. right අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔයාලට පේනවා මාකට් එක මේ වෙද්දී imbalance එක ගත්තා. නමුත් තාම මට sell trade එකක් ගන්න තරම් confirmation නැහැ මෙතන. මගේ අනිත් confirmation හරි මේ වෙද්දී අපිට ඕන නම් මෙතන VWAP එක බලන්න පුළුවන් කොහොමද කියලා. VWAP කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති volume weighted average price. ඒ කියන්නේ මේ හැදෙන lines හැදෙන්නේ volume එක සහ price එක base වෙලා. right VWAP එකේ line එකකුත් මේත් එක්කම එනවා. කියන්නේ මේ වගේ තැනකදී මාකට් එක රියැක්ට් කරන්න පුළුවන්. එතකොට VWAP confirmation එක තියෙනවා සහ CDV එකෙන් අපිට දෙනවා confirmation එකක් මේ වෙලාවේ buyers ලාගේ pressure එක අඩුයි කියලා. ඒ කියන්නේ exhaustion එකක්. මෙතන absorption exhaustion කියලා අපි ගන්නවා. ඉතින් මෙතන exhaustion එකක් දෙනවා. මොකද මාකට් එක ඇවිල්ලා තියෙනවා CDV එක ඇවිල්ලා නැහැ. right ඉතින් අපි බලමු මෙතනදී තව confirmation එකක් ඕන මට හොඳ delta volume එකකින් මාකට් එක ගන්න ඕන sellers ලා මම sell trade එකට enter වෙනවා නම්. එහෙම නැත්නම් මම trade එක ගන්නෙ නැහැ. හරි මෙතනින් මම footprint එකත් open කරගන්නවා. footprint එක අවශ්‍ය නැහැ. නමුත් මම ඒක කෝකටත් open කරගන්නවා side එකකින් සමහරලාවට. මොකද මේ footprint එකේ print කරන value එක මෙතන print කරනවා. හැබැයි මෙතන අපිට footprint එකේ කියන්නේ මේ candle එකේ ඇතුලේ විස්තර ටික කොහොමද වෙන transactions කොහොමද buyers ලාගේ sellers ලාගේ volume කියන එක බලා ගන්න පුළුවන් නිසා right ඔයාලට පේනවා ඉතින් මෙතන හොඳ confirmation එකක් දෙනවා market එක. මොකක්ද දෙන confirmation එක? 169ක් buy volume එකක්. buy delta එකක් නේ. එතකොට මේ වෙලාවේ ඔයා බලන්න මේ ආපු පහුගිය කැන්ඩල් කිසිම එකක මේ වගේ ලොකු delta change එකක් නැහැ. ලොකු delta ගයක් නැහැ. ඒ කියන්නේ මෙතන ඔයාලට බලන්න පුළුවන් පහුගිය කැන්ඩල් කිහිපෙම තියෙන delta වල මේ 71යි 57යි 24යි 21යි එහෙම තමයි තියෙන්නේ. එහෙම තිබිලා එකපාරම 169 174යි. ඒ කියන්නේ මේ max delta කියන්නේ buy side delta, min delta කියන්නේ sell side delta. එතකොට sellers ලා නැතිම තරම් මේ delta එකක් ගහනවා. සහ
හොඳ වොලියුම් එකකුත් ගන්නවා 1500ක විතර. හරි. එහෙම වෙලා මම බලනවා හරි ඊළඟ කැන්ඩල් එක. දැන් මෙතන මගේ රෙසිස්ටන්ස් zone එකක් නේ. ඒ කියන්නේ මෙතනින් මාකට් එක සෙල් වෙච්ච පොයින්ට් එකක් කලින්. මේ වගේ පොයින්ට් එකක් කඩාගෙන යන්න නම් හරි මේ දුන්නු වොලියුම් එක හරි මේ දුන්නු ඩෙල්ටා එක හරි මාකට් එක මෙතනින් බයි වෙන්න පුළුවන්. හැබැයි මම ඊළඟ කැන්ඩල් එක බලනවා මොකද වෙන්නේ කියලා. මෙතනදී අපිට බලන්න පුළුවන් ඊළඟ කැන්ඩල් එකේදී ආපහු නෙගටිව් ඩෙල්ටා 107ක් ගහලා තියෙනවා. ඒතකොට මෙතනින් අපිට දෙන අදහස තමයි මේ ගත්ත බයර්ස්ලා ඔක්කොම සෙලර්ස්ලා විසින් ඇබ්සෝබ් කරගත්තා. එහෙම නැත්නම් අපි ෆුට්ප්‍රින්ට් සයිඩ් එකෙන් ඔක කතා කරොත් එහෙම මෙතන පැසිව් සෙලර්ස්ලා ඇක්ටිවේට් වුණා කියලා අපිට කියන්න පුළුවන්. හේතුව දැන් මෙච්චර 169කින් වගේ ලොකු බයි වොලියුම් එකක් දුන්නා නම් මාකට් එක බයි වෙන්න එපා ඊළඟ කැන්ඩල් එකෙන්. මාකට් එක සෙල් වෙන්න විදියක් නැහැ කොහෙත්ම. නේ? ඉතින් එතනදී සාමාන්‍ය ෆුට්ප්‍රින්ට් එක අපි කතා කරනවා දකුණු පැත්තේ බයර්ස්ලා ඉන්නවා වම් පැත්තේ සෙලර්ස්ලා ඉන්නවා සහ දකුණු පැත්තේ ඇග්‍රෙසිව් බයර්ස්ලාට අමතරව පැසිව් සෙලර්ස්ලා ඉන්නවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් පෙන්ඩිං ඕඩර්ස් දාලා තියෙන ලොකු ඕඩර්ස් දාලා තියෙන අපි හිතමු හෙජ් ෆන්ඩ්ස් ඒවා ඒ වගේ ඉන්ස්ටිටියුෂන් වේවා ඒ වගේ ට්‍රේඩ් එක්සිකියුට් වෙද්දී පෙන්ඩිං ඕඩර්ස් එක්සිකියුට් වෙන්නේ මේ බයි සයිඩ් එකේ. සහ පෙන්ඩිං බයි ඕඩර්ස් එක්සිකියුට් වෙන්නේ සෙල් සයිඩ් එකේ. ඉතින් ඒකට අපි කියනවා පැසිව් ඕඩර්ස් කියලා. මේ වගේ වෙලාවක අපිට ගන්න පුළුවන් මේක හොඳ පැසිව් සෙලර්ස්ලා මාකට් එකට ආපු අවස්ථාවක් විදිහට සහ ඊළඟ කැන්ඩල් එකෙන් ඒක කන්ෆර්ම් වෙනවා මොකද්ද ඊට පස්සේ ඇග්‍රෙසිව් සෙලර්ස්ලා මාකට් එක ගත්තා කියලා නේ. ඉතින් ඒක හොඳ කන්ෆර්මේෂන් එකක් මට ට්‍රේඩ් එකට එන්න වෙන්න. මොකද ඊට පස්සේ දුන්න කැන්ඩල් එකත් පොඩි කැන්ඩල් එකක්. ඊට පස්සේ මම මොකද්ද කරන්නේ? මගේ අනිකුත් කන්ෆර්මේෂන් එක බලලා මම මෙතනදී සෙල් ට්‍රේඩ් එකට එන්න වෙනවා. මගේ ස්ටොප් ලොස් එක මම කොහොමද මේ කැන්ඩල් එකට උඩින් තියන්නේ. ඒ කියන්නේ ලොකු ස්ටොප් ලොස් එකක් නෑ මගේ. ටයිට් ස්ටොප් ලොස් එකක් තියෙන පිප් 40ක විතර වලට පේනදී. ඊට පස්සේ මම මගේ TP1 TP2 කියලා නෑ සාමාන්‍යයෙන් මගේ 1 to 1 තමයි ෆස්ට් TP එක වෙන්නේ ෆස්ට් ටාගට් එක වෙන්නේ 1 to 1 හිට් වුණාට පස්සේ මම ට්‍රේඩ් එක බ්‍රේක් ඊවන් කරනවාද කියලා බලනවා අනිකුත් ඩේටාත් එක්ක. සාමාන්‍යයෙන් මගේ RR එක 2% හිට් වුණාම 2RR හිට් වුණාම 1 to 2 හිට් වුණාම මම ට්‍රේඩ් එකෙන් අයින් වෙනවා. ඒ කියන්නේ මාකට් එකේ වෙන කන්ෆර්මේෂන් නැත්තම්. එහෙම නැත්තම් මම ට්‍රේඩ් එක හෝල්ඩ් කරනවා. හැබැයි ස්ටොප් ලොස් එක අනිවාර්යෙන් තියෙනවා. ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මම ස්ටොප් ලොස් එක තියාගෙන TP එකක් තියන්නේ නැහැ. මාකට් එක යන විදිහට මොකද මේක 1 to 1 හිට් වෙන්න පුළුවන්. එහෙම නැත්තම් ඊට කලින් ක්ලෝස් වෙන්න පුළුවන්. ඒක නිසා හැබැයි ස්ටොප් ලොස් එක මස්ට්. හරි. ඔයාලට පේන දැන් මාකට් එක කොහොමද රියැක්ට් කරන්නේ කියලා එතනින් පස්සේ හරි මේ වෙද්දි කැන්ඩල් සාමාන්‍යයෙන් කීයද 1 2 3 4 කැන්ඩල් 4 RR2 හිට් වුණා. මෙතනදී මම ඊට පස්සේ බැලුවා මොකක්ද මට දෙන අනිකුත් කන්ෆර්මේෂන් කියලා. මොකද දැන් මෙතන මාකට් එක RR2 හිට් වෙලා ඊට පස්සේ තියෙන තව VWAP බෑන්ඩ් එකකටත් ආවා. සහ ඊට පස්සේ මෙතන 123ක ලොකු බයි වොලියුම් එකකුත් print වුණා. නේ ඩෙල්ටා එකක්. බයි ඩෙල්ටා එකක් print වුණා. හැබැයි ඒක print වුණාට පස්සේ මම කිව්වනේ මම ඊළඟ කැන්ඩල් එක බලනවා කියලා. 123ක ප්‍රෙෂර් එකකින් නැත්තම් වොලියුම් එකකින් බයස්ලා මාකට් එක ගත්තට ඩෙල්ටා වොලියුම් එකකින් බයස්ලා මාකට් එකට එන්න හැදුවට ඊපස්සේ ආපහු මාකට් එක ඊළඟ කැන්ඩල් එකකින් සෙල් වෙලා තියෙනවා. ඒක නිසා මම මේ ට්‍රේඩ් එක මේ වෙලාවේ ක්ලෝස් කරන්න අවශ්‍ය නැහැ. කොහොමත් ඊට පස්සේ දැන් මගේ 1 to 2 හිට් නිසා මගේ ස්ටොප් ලොස් එක මම බ්‍රේක් ඊවන් කරලා තියෙනවා ඔල්රෙඩි මේ වෙද්දි. ඒක නිසා මම කොහොමත් ලොස් එක නැහැ. මගේ ට්‍රේඩ් එක රන් වෙන්න දෙනවා මම මේ වෙලාවේ පැහැදිලිව බලනවා මාකට් එකේ දෙන ඩෙල්ටා සහ මේ මොනවද මගේ වොලියුම් ක්ලස්ටර්ස් වලින් දෙන්නේ කියලා. වොලියුම් ක්ලස්ටර්ස් කියන්නේ දැන් ඩෙල්ටා එක යන එකක් මේක. ෆුට්ප්‍රින්ට් එකේ අර වගේ අර ලොකු chart එකක් නේ. ඒ කියන්නේ ලොකු මේ වගේ ඩෙල්ටා වැලියු ගොඩාක් තියෙනවා එක කැන්ඩල් එකක් ඇතුලේ. ඒතකොට මේක බලන එක හැමතිස්සෙම කරදරයි. ඉතින් ඒක නිසා වොලියුම් ක්ලස්ටර්ස් බලනවා මම 5 minutes සහ 30 minutes සාමාන්‍යයෙන් ට්‍රේඩ් එක යන වෙලාවේ බලන්නේ 5 minutes. සාමාන්‍යයෙන් 100ට වැඩි වොලියුම් ක්ලස්ටර්ස් වලදී මෙතන දීලා තියෙන ලොකුම වොලියුම් ටික මම highlight කරගන්නවා. right මේ area එක. එතකොට සාමාන්‍යයෙන් සෙල් වෙන මාකට් එකක ආපහු මේ
වොලියුම් ක්ලස්ටර් එක ළඟට මාකට් එක ආවොත් ආපහු සෙල් වෙන්න පුළුවන්. ඒක නිසා මේ වගේ තැනක ලොකු වොලියුම් එකක් රිලීස් වුණාට පස්සේ ඒක බ්‍රේක් කරගෙන ආයෙ උඩට යන්න තියෙන සම්භාවිතාවය අඩුයි. ඒක නිසා මම මගේ ට්‍රේඩ් එක හෝල්ඩ් කරනවා. මේ අවස්ථාවේ මට බලන්න පුළුවන් මාකට් එක ආයෙ මෙතනට ආවිල්ලා මේ වොලියුම් ක්ලස්ටර් රේන්ජ් එක බ්‍රේක් කරනවා කියලා. එහෙම බ්‍රේක් කරොත් මම ට්‍රේඩ් එකෙන් අයින් වෙනවා. රයිට්. 118කින් බයි වොලියුම් එකක් දෙනවා. රයිට්. ඔයාලට පේනවා ඇති මම කියපු මේ වොලියුම් ක්ලස්ටර් කතාව. මෙතනදී මාකට් එක ඒ කලින් දුන්න වොලියුම් ක්ලස්ටර් එක ළඟට ආවා. ඇවිල්ලා ආපහු එතනින් සෙල් වුණා. හිතන්න දැන් මම මේ ට්‍රේඩ් එක මට මෙතනදී මිස් වුණා කියලා. මේ ට්‍රේඩ් එක මම මෙතනදී මිස් වුණා නම් මගේ සෙකන්ඩ් එන්ට්‍රි එක විදිහට මම මේ ට්‍රේඩ් එක මම මෙතනදී කැච් කරනවා. මොකද මේ වෙලාවේ ලොකුවටම කන්ෆර්මේෂන් දීලා මාකට් එක සෙල් වෙලා තියෙන්නේ. ආපහු මේ වොලියුම් ක්ලස්ටර් එකේදී මාකට් එක රිජෙක්ට් වුණා කියන්නේ එයා ආපහු ටික දුරක් සෙල් සයිඩ් එකටම යන්න පුළුවන්. ඉතින් මම ට්‍රේඩ් එක හෝල්ඩ් කරන් ඉන්නවා තව දුරටත් මොකද්ද වෙන්නේ කියලා බලන්න. ඔව් මාකට් එක සෙල් වෙනවා. ඒත් එක්ක මෙතන ටිකක් හොඳ වොලියුම් ක්ලස්ටර්ස් දෙනවා. ඒ වුණාට මේක ළඟ නම් වොලියුම් ක්ලස්ටර්ස් අපි මාක් කරන්නේ නැහැ. මාක් කරන්න අවශ්‍ය නැහැ. අපිට ඕන නම් මාක් කරලා තියාගන්න පුළුවන්. හරි මෙතන 114යි 377යි 333යි 400 ගණන් නේ. එතකොට සාමාන්‍ය මේ හරිය හොඳ වොලියුම් ක්ලස්ටර් එකක්. ඊට පස්සේ ආයේ මේ 400 ගණන් වලින් කියන්නේ මීටත් වඩා ටිකක් හොඳ වොලියුම් ක්ලස්ටර් එකක්. මේව මොනවාද මාකට් එක ආපහු පුල් බෑක් එකක් ආවොත් සෙල් සයිඩ් එකට යන්න පුළුවන් තැන්. right. හොඳයි 125කින් ආපහු සෙල් ඩෙල්ටා එකක් දුන්නා. බලමු මොකද වෙන්නේ කියලා. මේ වගේ එක ළඟ සෙල් කැන්ඩල් හැදෙනවා කියන්නේ මාකට් එක සෙල් වෙනවා. සාමාන්‍යයෙන් මගේ මේ ටේප් එක print වෙන්නේ 100ට වඩා වැඩි ඩෙල්ටා වැලියු වලදී. මේ ටේප් කියන්නේ face of tape කියලා අපි කියනවා. ඒ කියන්නේ time and price. ඒ කියන්නේ සැලකිය යුතු වෙලාවක් ඇතුළත කොච්චර price change එකක් වුණාද කියන එකට තමයි tape එක කියලා කියන්නේ. අපි බලමු මොකද්ද මාකට් එක දෙන්නේ කියලා අපිට confirmations. ට්‍රේඩ් එක තව දුරටත් යනවා. මම ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න මට confirmation එකක් නැහැ. මොකද ඩෙල්ටා එකත් මේ වෙද්දි aggressively sell side එකට යන ගමන් තියෙන්නේ. මේ CDB එක. ඉතින් ඒක යන්නේ මේ වෙලාවේ මාකට් එකේ ඉන්නේ sellers-ලා. right. ඒතකොට මේ dot වගේක් මාක් වෙලා තියෙන්නේ. මේ ඇවිල්ලා delta imbalances. sorry delta divergence. delta divergence මෙතනදී බලන්නේ ඒ කියන්නේ කොච්චර ඔව් 50ට වඩා වැඩි delta divergence. ඒ කියන්නේ දැන් හිතන්නකෝ මෙතන buy candle එකක් තියෙනවා. හැබැයි delta එක sell නේ. ඒ කියන්නේ මේ candle එකේ ඉන්නේ sellersලා buy වුණාට. එතකොට මේ වගේ ලොකු delta value එකකින් divergence හදනවා නම් ඒ වගේ තැන්වල market එක පොඩ්ඩක් අපි watch කරන්න ඕන මොකද වෙන්නේ කියලා. මොකද අනිත් පැත්තට යන්න පුළුවන්. දැන් මෙතන delta divergence එක හදලා බලන්න ඊළඟ candle එක buy candle එකකින් එයා චුට්ටක් හරි අරන් තියෙනවා උඩට. ඊට පස්සේ buy candle එකකින් sell delta එකක් හදලා තියෙනවා. ඒ කියන්නේ මේ candle එකේ ඉන්නේ sellersලා නේ. අපිට ඔක vertical line එකක් ගහගත්තොත් බලන්න පුළුවන්. මෙන්න මේ delta එක CDV එක. එතකොට මෙතනදී අපිට ආපහු ඉන්ඩිකේට් කරනවා නෑ මාකට් එක sell side එකට යන්නේ කියලා. right. ඉතින් ඒ විදිහටම ට්‍රේඩ් එක රන් වෙන්න දෙනවා. මම සාමාන්‍ය මේ ට්‍රේඩ් එක මට මතක විදිහට 7RR හිට් වුණාට පස්සේ ක්ලෝස් කරා. දැන් already ඇවිල්ලා තියෙනවා 7RR වලදී ක්ලෝස් කරා ට්‍රේඩ් එක. එච්චර දුර යන්න දුන්නේ නැහැ. මේ අවස්ථාවේ පොඩි රේන්ජ් ඉන් මාකට් එකක් ඇවිල්ලා ආපහු මාකට් එක සෙල් වෙලා මෙන්න මේ ගන්න බයි එකකින් මම ක්ලෝස් කරා ට්‍රේඩ් එක. ඒ කියන්නේ
මෙන්න මේ 118 print වෙලා ඊළඟ කැන්ඩල් එක buy හදලා නෙගටිව් ඩෙල්ටා එකක් දීලා තියෙන 12ක මෙන්න මේ අවස්ථාවේ මම ට්‍රේඩ් එකෙන් එක්සිට් වුණා. ඊට පස්සෙත් මාකට් එක තව දුරටත් සෙල් වුණා. සෙල් වෙලා තමයි ඊළඟට එයා buy එකට ආවේ. ඉතින් ওই විදිහට තමයි මම ට්‍රේඩ් එක කැච් කරේ gold sell movement එක. ඉතින් මේකට මම බලපු දේවල් තමයි මම ඔයාලට කිව්වේ. මම බලනවා order flow එක, footprint එක, volume cost එක, ඊට පස්සේ balance to imbalance, auction market theory, ඊට අමතරව බලනවා CDP එක, delta divergence, absorption exhaustion, ඒ වගේ ගොඩක් දේවල් බලලා අපි මේ dataත් එක්ක තමයි යන්නේ. දැන් මම මගේ chart එකේ කිසිම මේ ඉරි කෑල්ලක් ගහන්න නැහැ හේතුවක් නැතුව. ඒ කියන්නේ data එකක් නැතුව, number එකක් නැතුව. ඉතින් මේ trading is a numbers game. මම නම් දන්නේ උච්චරයි. ඉතින් ඒ කියන්නේ හැම දෙයකම facts මොකක්ද fact එක මොකක් එක්කද යන්නේ කියන එක තමයි අපි බලන්න ඕනේ. ඉතින් තව දුරටත් මම ඉස්සරහට මේවා ගැන වීඩියෝස් අරගෙන එන්නම්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් මේකට කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ලයික් එකක් දාන්න. ඔයාලට මොනවද තව ඉස්සරහට ගේන්න ඕන වීඩියෝස් කියලා ඒවා ගැන මට කමෙන්ට් එකක් දාන්න, subscribe කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු. බොහොම ස්තුතියි.